වසරේ දැවැන්තම පාවහන් ප්‍රදර්ශනය මේ දිනවල ඉතාම සාර්ථක අන්දමින් ජාතික ප්‍රදර්ශන හා සම්මේලන මධ්‍යස්ථානයේදී පැවැත්වෙනවා. ඔබට අවශ්‍ය කරන පාවහන්, බෑග්, සෙරෙප්පු මාදිලි ගණනාවකින් සහනදායී මිලට තෝරා ගැනීමේ අවස්ථාව මේ ප්‍රදර්ශනයේදී ඔබට උදා වෙනවා. මෙවර 2025 දී මේ ප්‍රදර්ශනය පැවැත්වෙන්නේ ඔක්තෝබර් මාසේ 11 වෙනිදා ඉඳලා 31 වෙනිදා වෙනකම්. ඉතින් මේ ප්‍රදර්ශනයට මම සහභාගී වෙච්ච වෙලාවේ මට දැක ගන්න අවස්ථාව ලැබුණ ජනතාව ඉතාම උද්යෝගයකින් තමන්ට අවශ්‍ය කරන තේරීම් කරන ආකාරය. ඉතින් මං ඔබටත් ආරාධනා කරනවා අදම මේ ප්‍රදර්ශනයට එකතු වෙන්න. මොකද තව දවස් කිහිපයක් මේ ප්‍රදර්ශනය තියෙන්නේ. මොකද මෙච්චර සහනදායී මිලකට මාදිලි ගණනාවකින් මෙහෙම ඔබට අවශ්‍ය කරන දේවල් තෝරා ගන්න වෙනත් තැනක් මං හිතන්නේ නැතුව ඇති. ඔබට ට්‍රැවලින් බෑග් එකක් ඕන නම් ට්‍රැවලින් බෑග් එකක් ගන්න පුළුවන්. සෙරෙප්පු දෙකක් ඕන නම් සෙරෙප්පු දෙකක් ගන්න පුළුවන්. සපත්තු දෙකක් ඕන නම් සපත්තු දෙකක් ගන්න පුළුවන්. මේකත් එකක් දෙකක් නෙමෙයි. පේන තෙක් මානෙක ඔබට තෝරලා ඉවර කරන්න බැරි තරම් ප්‍රමාණයක් මේ ප්‍රදර්ශනයේදී ඔන්න මිලදී ගන්න පුළුවන්. ඔබට ගියාම තේරුම් ගන්න පුළුවන් වෙයි කෝකද මිලදී ගන්න කියලා. මොකද එකකට එකක් වෙනස්. බොහොම අපූර්ව අයිටම් තියෙනවා. ඉතින් මේ ප්‍රදර්ශනයේදී ඔබට අවශ්‍ය කරන දේවල් මිලදී ගෙන ඉවර වෙලා රසවත් ආහාර භුක්ති විඳින්න අවස්ථාව තියෙනවා. ඔන්න වෙල්ලි අච්චාරු කන්න කැමති කට්ටියට වෙල්ලි අච්චාරු කන්න පුළුවන්. ස්ට්‍රීට් ෆුඩ්ස් කන්න කැමති කට්ටියට ස්ට්‍රීට් ෆුඩ්ස් කන්න පුළුවන්. ඉතින් සහනදායී මිලට හිතේ සන්තෝෂෙන් ඔබට අවශ්‍ය කරන දේවල් තෝරගෙන බොහොම රසවත් ආහාර වේලකුත් භුක්ති විඳලම යන්න අවස්ථාව උදා වෙනවා. ඉතින් මං ඔබට ආය ආයෙමත් මතක් කරනවා අදම මේ කොළඹ ජාතික පාවහන් ප්‍රදර්ශනයත් එක්කලා එකතු වෙන්න. කොළඹ ලේක් හවුස් අසල ජාතික ප්‍රදර්ශන හා සම්මේලන මධ්‍යස්ථානය..